SL ඉසිරි channel එකට ආයිබෝන් කියලා ඔයාලව වෙනදා වගේම ආදරෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට අලුත් වීඩියෝ එකක් කරන් ආවා වැඩ කරන්න නැති රයිස් කුකර් එකක් කොහොමද අලුත් වැඩ කරන්න කියලා. වීඩියෝ එකට යන්න කලින් දෙයක් කියලා ඔයාලගෙන් මගේ channel එක subscribe කරලා තියාගන්න, bell icon එකත් all කරගන්න. අලුත් වීඩියෝ එකක් දාපුවම මම ඔයාලට උඩ බලා ගන්න පුළුවන්. හරි දැන් අපි වීඩියෝ එකට යමු. රයිස් කුකර් වල ගොඩක් කට්ටිය කියන ප්‍රධාන ගැටලුවක් තමයි මේ වෝම් ලයිට් එකයි කුක් ලයිට් එකයි දෙකම පත් වෙන්නේ නැහැ කියලා කියන එක. ඒ වගේම තමයි බත් එක ඉදෙන්නෙත් නැහැ කියලා කියනවා. ඔයාලට එක ලේසියෙන් හදා ගන්න පුළුවන් වීඩියෝ එක ඉදිරියට නරඹන්න. මුලින්ම අපි මේකේ කොටස් ටිකත් කරගන්න ඕන. මේ විදිහට අනිත් පැත්ත හරවලා එහා පැත්තේ තියෙන ඇන ටික ගලව ගන්න. තමත් පහසු වලට එක් කරගන්න. මාත් මේ විදිහට මේ කැන ටික ගලව ගන්නවා. මේ විදිහට පිටුපස කොටසේ යන ටික ගලව ගත්තාම වලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ රයිස් කුකර් එකේ දෝෂය හදලා තියෙන්නේ. මම ඔයාලට දැනගන්න ඕන හින්දා ආයෙම කියලා දෙන්නම්. ඔයාලට පේනවා ටෙස්ටර් එකේ පත් වෙනවා මේ රයිස් කුකර් එකේ ෆියුස් එක හරහා තමයි කරන්ට් එක එන්නේ මෙතෙන්ද. හරි මම වඩාත් පැහැදිලි වෙන විදිහට ඔයාලට දැන් පෙන්නන්නම්. මෙතනින් ඉන් කරන කරන්ට් එක මෙන්න මෙහා හරහා එනවා මෙන්න මේ ස්විච් එකට. මෙන්න මේ හරිය මේ ස්විච් එක අතර තියෙනවා ෆියුස් එකක්. මම ඔයාලට මේ විදිහට රූප තරණය පෙන්වන්නම් මේක කොහොමද තියෙන්නේ කියලා. ඔයාලට පේන ඇති මේ ෆියුස් එක තමයි මේක අතර තියෙන්නේ. ඔයා ගාව මල්ටිමීටර් එක නැත්නම් රයිස් කුකර් එක ඔන් කරලා මේ විදිහට ටෙස්ටර් එක තියලා බලන්න මෙතෙන්ට කරන්ට් ගෙනවද කියලා. ඒ කියන්නේ මෙතෙන්ට කරන්ට් ගෙනව නම් ෆියුස් එක හරහා ෆියුස් එක හොඳ ෆියුස් එකක්. ෆියුස් එක පිච්චිලා නම් මේ විදිහට තියලා බලද්දී ටෙස්ටර් එක පත් වෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති දැන් මම මේක රයිස් කුකර් ඔෆ් කරලා තමයි ඔයාලට කියලා දුන්නේ. දැන් මම රයිස් කුකර් එකේ ස්විච් එක ඔන් කර ගන්නවා. එතකොට මෙන්න මේ කියන්නේ මේ වයර් කෝඩ් එකෙන් කරන්ට් එක ඉන්නවන තැනට කරන්ට් එක ඇවිල්ලා ෆියුස් එකට කරන්ට් එකෙන් නැත්තම් අපිට ෆියුස් එකක් අලුත් ෆියුස් එකක් දාන්න ඕන. එතකොට අපිට නිගමනයට යන්න පුළුවන් ෆියුස් එක පිච්චිලා තියෙන්නේ කියලා. මෙන්න මෙතෙන්ද. ඒ කියන්නේ මෙතෙන්ට කරන්ට් එකෙන් නැහැ කියන්නේ ෆියුස් එක පිච්චිලා. ඔයාලට එතකොට මෙන්න මේ කොටස දාගන්න පුළුවන්. ඉලෙක්ට්‍රික් පාර්ට්ස් වෙන කඩකින් වලට මේක මිලෙද්දි ගන්න පුළුවන්. ලොකු ගාණක් වෙන්නෙත් නැහැ. සමහර තැන් වලට හදන්න දුන්නාම මේකට කම්බියක් උතර දානවා. ඒ විදිහට කරන්න එපා. මොකද මේකට වැඩි උෂ්ණත්වයක් આવොත් ඒ කියන්නේ එතෙන්දී මේක පිච්චිලා යන්න තමයි තියෙන්නේ. ඒක රයිස් කුකර් සේෆ්ටි එකටත් ගොඩක් වටිනවා. ඔයාලට මේ විදිහට ෆියුස් එක ගත්තා මේකේ උෂ්ණත්වය ගහලා තිනවා. ඒ වගේම ඇම්පියර් ගානුත් ගහලා තිනවා. මේ ඇම්පියර් ගානට වඩා වැඩි ඇම්පියර් ගානක් ගත්තොත් මේක පිච්චෙනවා. ඒකට තමයි මේ විදිහට හදලා තියෙන්නේ. උෂ්ණත්වයටත් එහෙමයි. වැඩි උෂ්ණත්වයක් આવොත් ඒක පිච්චිලා යනවා. මම මේක මල්ටිමීටරෙන් කොහොමද චෙක් කරන්න කියලා ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට මේ පේන්නේ මන්ද මේ කලින් ගලවපු එක. මම මේකේ ෂොකට් එකත් එක්ක ගත්තේ. මොකද ෂොකට් එකත් පිච්චිලා තිබ්බේ කියන්නේ ෂොකට් එක උණුලා බහැලා තිබ්බේ ඇතුළට. ඔයාලට මේකේ ෆියුස් එක විතරක් දාගන්න පුළුවන් ෆියුස් එක පිච්චිලා නම්. මේ ස්ලිව් එක ඇතුලෙන් දාලා තියෙන්නේ මෙන්න මේ ෆියුස් එක. මේ විදිහට ෆියුස් එක ඇතුලෙන් ස්ලිව් එක දාගන්න ඕන. ඔයාලට මේ තියෙන එකම පාවිච්චි කරන්නත් පුළුවන්. මම ඔයාලට පෙන්වන්න ඕනේ තමයි මේක දාලා පෙන්වන්නේ. මල්ටිමීටරේ භාවිත කරලා රයිස් කුකර් එකේ දෝෂ හොයන්නේ මෙන්න මේ විදිහට. මුලින්ම අපි රයිස් කුකර් එක විදුලියට සම්බන්ධ කරලා ඉවරලා නියුට්‍රල් සහ ලයිව් අග්‍ර දෙකට මේ විදිහට අපි තියලා බලනවා ක්‍රොප් දෙක. ඔයාලට පේනවා ඇති එතෙන්ට 230 කරන්ට් ගෙනවා. ඔයාලත් මල්ටිමීටරෙන් බලන්න දන්නේ නැත්නම් මම වීඩියෝ එකක් කරලා තිනවා. ඒකේ ලින්ක් එකත් මේකේ දාලා තියෙන්නේ. ඔයාලට වඩාත් වැදගත් වෙන දේවල් විතරයි ඒක අඩංගු වෙලා තියෙන එකත් බලන්න. මල්ටිමීටරේ ඕම්ස් අගට දාන තමයි මේක චෙක් කරන්නේ. මෙන්න මේ විදිහට මේ අග්‍ර දෙකට කියන්නේ ෆියුස් එක වැටලා තියෙන අග්‍ර දෙකට අපි තියලා බලනවා මල්ටිමීටර් ක්‍රොප් දෙක.
ඔයාලට මේක හොඳට මෙතනින් බලා ගන්න පුළුවන්. මෙන්න මේ යන්නේ ගලවලා, ඒ කියන්නේ ෆියුස් එක සම්බන්ධලා තියෙන කොටස මේ විදිහට ගලවලා අයින් කරලා මල්ටිමීටරයේ අග්‍ර දෙක තියලා බලපුවාම අපිට හරියටම බලා ගන්න පුළුවන් ෆියුස් එක වැඩ කරනවද නැද්ද කියලා. ඔයාලට පේන ඇති මේ ෆියුස් එකේ අගයන් පෙන්නනවා. ඒ කියන්නේ මේ ෆියුස් එක හොඳ ක්‍රියාකාරී තත්ත්වයේ තමයි තියෙන්නේ. මේ විදියට අගයන් පෙන්නන්නේ නැත්නම් මේ ෆියුස් එක පිච්චිලා තියෙන්නේ. අපි මේකට අලුත් ෆියුස් එකක් දාන්න ඕනේ මොනොත් එහෙම. එන්නේ රයිස් කුකර් එකේ අයින් කරපු ෆියුස් එක. ඒකේ අගයන් පෙන්නවුවේ නැහැ. ඒ කියන්නේ ඒක පිච්චිලා තිබ්බේ. මම හින්දා මේකට අලුත් ෆියුස් එකක් දැම්මා. ඔයාලත් අලුත් ෆියුස් එකක් දාගෙන මේ විදිහට සම්බන්ධ කරගන්න. ඒකලා මේකේ කොටස් ටික ඔක්කොම මේ විදිහට සම්බන්ධ කරගන්න. ඔයාලට මේක ගලවද්දී ගැටලුවක් වගේ තියෙනවා නම් වයර් වල ගැටලුවක් වගේ තියෙනවා නම් ෆොටෝ එකක් ගහගන්න. ඒක වටාත් වැටෙනවා ඔයාලට. මේ වීඩියෝ එකේ ගැටලු තිබ්බනම් මට කමෙන්ට් කරන්න. ඒ වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න, මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.